ඕකේ එතකොට දැන් අපි කරන්න යන්නේ abc.txt කියලා ෆයිල් එකක් තියෙනවා මේ තියෙන්නේ ෆයිල් එක ඒක ඇතුලේ මෙහෙම රටවල් කීපයක නම් තියෙනවා මට වෙන්න ඕන මේකෙන් මේ ලෑන්ඩ් කියලා තියෙන රටවල් ඉංග්ලන්ඩ් නිව්සීලන්ඩ් ඊළඟට ෆින්ලන්ඩ් අයිස්ලන්ඩ් ඔය රටවල් හතරනේ and පෝලන්ඩ් ඔය රටවල් පහනේ තියෙන ලෑන්ඩ් කියන කෑල්ල තියෙන ඒ ලෑන්ඩ් කියන කෑල්ල තියෙන රටවල් පහ රයිට් කරගන්න ඕන අලුත් ෆයිල් එකට xyz.txt කියලා හැබැයි ඒකත් ascending order එකට ඒ කියන්නේ අර A අකුරෙන් B අකුරෙන් පටන් ගන්න රටවල් මුලට ඇවිල්ලා අන්තිම ඒවා අගට යන්නේ ඒ විදිහටයි අවශ්‍ය වෙන්නේ. හරි. එතකොට ඉස්සෙල්ලම මම abc.txt ෆයිල් එක ඕපන් කරගන්නවා read mode එකෙන් ඒක F1. ඊළඟට F2 කියලා මම ෆයිල් ඔබ්ජෙක්ට් එකක් ක්‍රියේට් කරනවා writing වලට xyz.txt. එතකොට xyz.txt එක නැත්තම් create වෙයි. ඒක write mode එකකින් තමයි ඕපන් කරගන්නේ. ඒක F2. හරි දැන් රීඩින් එක. දැන් රීඩ් කරගන්නකොට මම ඉස්සෙල්ලම මේක රීඩ් කරලා ඇරේ එකකට දාගන්නවා. මොකද නැත්නම් සෝට් කරන්න අමාරුයිනේ. එතකොට මම for loop එකක් දානවා for line කියලා variable එකක් හදලා in මොකේද F1. එතකොට මොකද්ද වෙන්නේ F1 එකේ තියෙන හැම line එකම line by line read වෙවි line කියන variable එකට assign වෙනවා. ඒ වෙලාවේ මම කියන්නේ මොකද්ද? මම array එකකුත් හදාගෙන ඉන්නවා මොකක් හරි arr equal කියලා empty array එකක් මම හදා ගන්නවා. okay empty array එකක් මොකද මම දන්නේ නැහැ lines කීයක් තියෙනවද මේකේ කියලා empty array එකක් හදාගත්තා එතකොට මේ array එකට දාන්න ඕන read කරන හැම එකම හරිද කොහොමද read කරන එක දාන්නේ arr.append මොකද index numbers use කරන්න බෑනේ අපි දන්නේ නැහැ කීයක් තියෙනවද කියලා append මොකක්ද append කරන්න ඕන මෙන්න මේක එතකොට මොකක්ද වෙන්නේ දැන් මේ loop එක ඉවර වෙනකොට අරකේ තියෙන රටවල් ටික ඔක්කොම මේකට එනවා හැබැයි මට ඔක්කොම append වෙන්න ඕනේ නෑනේ මට ඕන land කියන කැලේ ටික විතරක් append වෙන්න. එහෙනම් if එකක් දාලා if එක ඇතුලේ තමයි ඕක දාන්න ඕනේ. මම if එකක් දාලා බලනවා if within double quotation land in line. අන්න එහෙමනම් විතරක් append කරගන්නවා. එතකොට හරිනේ දැන් array එකේ තියෙන්නේ land වලින් අවසාන වෙන ඒවා විතරයි. හරිද? ඔන්න if condition එක. ඒක මම ඕනවා. bracket එකක් ඇතුලේ දාන්න එහෙම අවශ්‍ය නැහැ. ඕකේ. දැන් තියෙනවා. දැන් මේක sort කරගන්නේ කොහොමද? function එකක් තියෙනවා arr.sort. අන්න sort කරගත්තා. දැන් මේක පිළිවෙලකට තමයි තියෙන්නේ. දැන් ඕකෙන් අරන් තමයි write කරන්න ඕන. දැන් write කරන්නත් loop එකක් අවශ්‍යයිනේ. එතකොට මම නැවත for loop එකක් දානවා. for line කියලාම ගන්නම්කෝ. line in මොකේද arr. එතකොට arr එක දිගේ තමයි line කැඩි කැඩි එයා එක එක එලිමන්ට් එක ගන්න. ඒ එලිමන්ට් එක මම write කරනවා. කොහොමද write කරන්නේ? හැබැයි මේකේ slash n එක තියෙනවනේ කලින් එකේ slash n එක තියෙන හින්දා ගැටලුවක් වෙන්නේ නැහැ. මේකේ මම මොකද්ද කරන්නේ? f2.write. okay f2.write මොකද්ද write කරන්න ඕන? line එක. okay f2.write line එක write කරනවා. okay මේ line එක මේකෙන් කඩ කඩ ගන්නවා ඒක ඒවලෙම write කරනවා. ඊට පස්සේ වැඩේ ඉවර වුණාට පස්සේ මොකද්ද කරන්න ඕනේ? f2.close කරන්න ඕනේ. f1 උත් close කරන්න ඕනේ. ඒක නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. close කරා. හරි. බලමු වැඩේ හරිද කියලා. save කරා. මම ඒක save කරන්නම් desktop එකේ මොකද same location එකේ තියෙන්න ඕන. file එක දැන් තියෙනවා abc.txt එක තියෙනවා. ඔන්න run කරා. මෙතන output එකක් එන්නේ නැහැ xyz.txt කියලා එකක් හැදෙනවා ඒක open කරලා බැලුවොත් England Finland Holland Iceland New Zealand Poland order එකට තියෙනවා e එකෙන් පටන් ගන්න එක ඉස්සෙල්ලා ඊට පස්සේ f එකෙන් order එකට තියෙනවා Poland තමයි අන්තිමට ගිහින් සරලයි පුදුමයි